ගර්භණී මවකගේ බඩ ඇතුලේ ඉන්න දරුවාව ඩොක්ටර්ස්ලා බඩ උඩින් අත තියලා පිටතින් කරකවන පුදුම ක්‍රමයක් ඔයා දන්නවද? බබා ලැබෙන්න ඉද්දි බබා හරස් අතට හිටියොත් ගොඩක් වෙලාවට කරන්නේ සිසේරියන් සර්ජරි එකක්. හැබැයි දැන් වෛද්‍යවරු ECV කියන විශේෂ ක්‍රමයෙන් මවගේ බඩ උඩින් දෑත් තියලා ඉතාම හිමින් පාලනය කළ තෙරපුමකින් දරුවාව බඩ ඇතුලෙන්ම අනිත් පැත්තට කරකවනවා. බබා වටේ තියෙන පවුල් වතුර නිසා බබාව ලිස්සලා කැරකෙන්න පුළුවන්. බබාගේ හාර්ට් බීට් එක දිගටම චෙක් කරමින් කරන මේ විස්මිත වැඩෙන් සර්ජරි එකක් නැතුව නෝමල් ඩෙලිවරි එකකට මවට අවස්ථාව ලැබෙනවා. හැබැයි පොඩ්ඩක් හරි රිස්ක් එකක් ආවොත් වැඩේ එතනම නතර කරනවා. වෛද්‍ය විද්‍යාවේ මෙවැනි විස්මිත රහස් තවත් දැනගන්න ඒරියා 51 ෆලෝ කරන්න. 0. Yes.